ඔව් නෙමෙයි, ඕක හරියන වැඩක් නෙමෙයි. ඕක අර මේ මේකත් අර ලොක් අවුට් කරන්න කියපන්. අර මැච් වල ඉතින් එක දිගට ලොක් වුණොත් එහෙම බෑන් වෙනවා ඇකවුන්ට් එක. නෑ නෑ, මේ ලොක් වෙන්නේ නම් කිං මල්ලි. ඔව් ඌ ලොක් වෙලා බලන්නේ. එහෙම නෙවෙයි බං. දෙකයි පණ වැඩ කරන්න එපා බං. ඇයි බං බන්ඩල් එක ඕපන් කරේ? උඹට මං කියන්නේ උඹට කිං මල්ලි එක්ක හරි මාත් එක්ක හරි ඔය කරපු කෙනාට තරහක් තියෙනවනේ බං. උඹට වෙන ඒ කියන්නේ අර අපේ තිබ්බ ආතල් එකවත් ඇකවුන්ට් එකේ තිබ්බ මේකවත් නැතුව උඹට කෙලින් කතා කරලා වෙන විදිහට අර විසඳ ගන්න තිබ්බ බං. මං අර තරහ කරන්නේ. තරහ කරන්නේ අනිවාර්යෙන් කරන්නේ නැත්තේ. නිකන් මේක සිගිදි ආතල් එකට කරපු වැඩක් නෙවෙයිනේ. FB එකේ නෑ බං ලොගින්. FB එකේ අන්තිමට ලොගින් දුන්නේ නිමාට. නිමාවත් ලොග් අවුට් කරලා තියෙන්නේ. මමත් ලොග් අවුට් වෙලා හිටියේ. මමත් දැන් ලොග් අවුට් වෙලා හිටියේ. දැන් මමත් ලොග් වුණේ. කස්ටම් කාඩ් 100ක් දැම්මත් දන්නේ නෑ නේ කාට හරි. කස්ටම් කාඩ් 100ක් දැම්මත් දන්නේ නෑ නේ කාට හරි. කස්ටම් කාඩ් එකක් 100යි නේ. ආ මටත් දැන් කොල්ලෙක් දැම්මේ. මට හිතෙනවා කාට හරි කස්ටම් කාඩ් හරි ගන් බොක්ස් හරි ගිෆ්ට් කරලා ඇති කියලා. මේ බොක්ස් මේක මේව කළා. බොක්ස් මේ මේල් බොක්ස් එක ක්ලියර් කළා. අඩෝ කැත වැඩ කරන්න එපා බං. කැත වැඩ ඔව්වා. කෙලින්ම කියනවා කැත වැඩ බං. මිනිස්සු කවුරු හරි මිනිහෙක් ලස්සනට දෙයක් තියාගෙන ඉද්දි කවුරු හරි මිනිහෙක් තමන්ට ආස දෙයක් ලස්සනට තියාගෙන ඉද්දි ඒක දිහා බලාගෙන ඉන්න බෑ කියන්නේ බං. කවදාවත් ඒ මිනිහට හරියන්නේ නෑ බං. කවදාවත් හරියන්නේ නෑ. කවදාවත් හරියන්නේ නෑ බං. ඒක ආයි කියන්න ඕනේ නෑ බං. උඹලා දන්නවනේ සාමාන්‍ය වලක් කපන්න ආවත් මිනිහෙක් එක්ක ඒ වලෙන් වැටෙනවා නැත්තම් අනිවාර්යෙන්ම වෙන වලක වැටෙනවා. හරිද? මේක එක්ක අහු වෙයි. දැන් ඔය වැඩි දෙයක් ඕනේ නෑ. අපිට V batch Nima මතකයිනේ අපිට V batch scene එක කෙලවපු කට්ටිය නිකම්ම නෝන්ඩු වුණා. හරිද? අපි වචනයක්වත් කිව්වේ නෑ. අපි වචනයක්වත් කිව්වේ නෑ උඹලාට එව්වා ගැන. අපි මොකද නිකම් බොරුවට එක රීච් එකක්වත් දෙන්නේ නෑ කියලා හිතාගත්තා. මම ඔබ දන්න ඕනේ. ඔව් බං, වැඩක් නෑ. වැඩක් නෑ. ඒකින්ද මේ නිකන් නෝන්ඩු වුණා. ඒක හින්දා ඒ කියන්නේ තේරුමක් නෑ බං. හරිද? ගෝල්ඩ් රොයල් එකේ බං හරි ගෝල්ඩ් රොයල් කරකොල ගෝල්ඩ් රොයල් එකේ මේ බන්ඩල් හතර පාරක් අරන් බං. බන්ඩල් හතර පාරක් අරන්. අඩෝ.